දැන් කොහොමද? සැපද? රතු ලුණු කොහොමද? බොම්බයි ලුණු ළඟදී කෑවද? අල එහෙම කොහොමද? ජීවන වියදම බොහොම අඩුද? දැන් අපිට වෙලා තියෙන්නේ අද බඩු මිල කොච්චර ඉහළ ගියාද කිව්වොත් මිනිස්සු කතා කරන්නේ නැහැ. මේ ආණ්ඩුව ආපු දවසේ ඉඳලා අපේ සම්පත් ටික විකුණගෙන යනවා. ඉතින් අද මිනිස්සු කල්පනා කරනවා. මිනිස්සු රැවටුණා. වෙනසක් ඕන කිව්වා. වෙනස ලබා දුන්නා ජනතාව. දැන් වෙනස සැපද? කාරි ඇයි උඹට හීම් බේබි එන්න කිව්වේ? ස්තුති කරන්න වෙන්න. උඹට කාලා හම්බුණාද? කාලත් හම්බුණා, මත්පැකට් එකත් හම්බුණා. ඉතින් බං උඹනේ ස්තුති කරන්න ඕනේ. නෑ මගේ සහභාගීත්වයේ ඒගොල්ලන්ට රටක් වටිනවා කොටේ. ඇත්තටම උඹ එදාගේ හදවතින්මද? හදවතින්ම කියන්නේ මුක්තිය රට බේරගත්ත අප්පච්චි වෙනුවෙන්. එතකොට රට විනාශ කරලා බංගලොත් කරපු අප්පච්චි වෙනුවෙන් මොකද්ද කරන්නේ? එයා වෙනුවෙන් පාරට බහිනවා එන නොවැම්බර් වල. මුලින්ම මගේ අවංකාතර ස්තුතිය පිරිනමන්න කැමතියි ආදරණීය කාරිට. thank you කියන්නේ හී බේබි බොක්කෙම්ම සප්පේ කාරි. ඉතින් ආයි වෙන මොනවද කරන්න ඕනේ? ආයේ කාරි ලොකු වැඩ තියෙනවා ඉස්සරහට එනවා මහමැතිවරණය. අප්පා ජනාධිපතිවරණයක් නෙවෙයිද? නෑ බම්බට්ලන් අංකල් කෙලින්ම වෙල්ල තියෙනට වඩා පාර්ලිමේන්තුවේ බෙල්ල තියෙන එක අපිට ලේසි. හී බේබි අපි දැන් ඔන්න හොඳ තැනකට ආවා. ඉතින් මොන වගේ ප්‍රතිඵලයක් එයිද මහමැතිවරණයෙන්? ඒ කියන්නේ කොට උඩ රටේ මිනිස්සු මෙච්චර කාල ඡන්දේ දුන්න පැටර්න් එකක් තියෙනවානේ. මොකද්ද පැටර්න් එක? පැටර්න් එක තමයි බට්ලන් අංකල්ලට දීලා බලනවා, ඊට පස්සේ අපිට දෙනවා, ආයෙ බට්ලන් අංකල්ලට දෙනවා, ඊළඟට ආයෙ අපිට දෙනවා. ඕක වෙනස් වෙන්නේ නෑ බං මලාට. ඊ කියන්නේ රටේ මිනිස්සු තක්කඩි තෝර ඡන්දේ දීලා. ඉතින් බං නැත්තම් පුත්තලේ පුබුවයිද, නාවල පිටියෙන් ලොන්තයිද, ගම්පහෙන් කප්පම් බඩයිද, කැලණියේ මිරිස් කුඩේයිද, මේකෙන් චක්‍රබ්ලන්සයිද, රත්නපුරෙන් චොකායිද, බදුල්ලෙන් පිත්තු කුට්ටියයිද. වැඩේ තියෙන්නේ හීම් බේබි මේ පාර මොනවා කියලා ඔයගොල්ලෝ ඡන්දේ ඉල්ලන්නද? රට බේර ගන්න කියලා ඡන්දේ ඉල්ලන්නද? ඇයි වැරිද කොටකොට අපිට පුළුවන් බට්ලන් අංකල්ගෙන් රට බේර ගන්න කියලා ඡන්දේ ඉල්ලන්න. මේ යකා බදු ගහනවා රට විකුණන්න යනවා. ඒ විතරක් නෙවෙයි හීම් බේබි මේ යකා අර සුද්දගේ කාලේ ගහන මල බද්දක් ගහන්න යනවා කියන්නේ ඇත්තද? මොකද්ද බං ඒක තමයි මල බද්දේ කියන්නේ ලෙඩක් නේ. නෑ කෙනෙක් මලාට පස්සේ ඒ මැරුණ හින්දා බද්දක් ගෙවන්න වෙනවලු. නෑ ඒක සාධාරණයි කොටකොට කෙනෙක් ජීවත් වෙලා ඉන්න නිසානේ අපි උට බදු ගහන්නේ. ඉතින් ඌ මලාට පස්සේ ආයෙ උට බදු ගහන්න බෑනේ. ඒ නිසා මැරිච්ච වරදට උගෙන් බද්දක් ගන්නවා. සහ ගහන්න නැද්ද කොට උඩ? සහ ගහනවා. අන්න ඔය පොයින්ට් එක දාලා බට්ලන් අංකල්ගෙන් රට බේර ගන්නවා කියලා කියන්න පුළුවන් නේද අපිට? බෑනේ වගේ බට්ලන් අංකල්නේ ඕගොල්ලන්ගේ පොදු අපේක්ෂකයා මේ පාර. මට ඒක අමතකුනේ. දැන් මොකද කරන්නේ? කාරි කියපන් බලන්න 15 වෙනිදා රැස්වීම රසමුසු තැන්. ඒ කියන්නේ මොකද දුකමයි දුයිද? අයියා දුම් නෙමෙයි මං රසමුසු තැන්. රසමුසු තැන් කියන්නේ ඉතින් මන්න අප්පියට ගහලා හිටියේ. අනිත් උන් එතකොට උනුත් අප්පියට ගහලා හිටියේ. අනේ මං ඇහුවේ රසමුසු තැන් බං. ඉතින් කුදාර වෙලා ඉන්නකොට කාණුපල්ල හිටියත් රසමුසුයි තමයි. උඹත් එක ගමේ කවුද එකතුනේ කාරි මේගොල්ලන්ට හුරිය දාන්න? මං ගමෙන් එක්කන් ගියා පොට්ට තෙලා ඒ වගේම පච්ච සුදා. වෙන නෝන්ඩි බඩා එතකොට බූරු සිමయ్యා මන්න ටික්කා සෝබන චව්වා. අයියෝ මොකද බං ඔය චව්වයි පව්වයි. ඒ වැදගත් කෙනෙක් එක්ක හිටියේ නැද්ද ඔය අතරේ? හිටියයි බේබි හිටියා. කවුද හිටියේ වැදගත් එක? වැදගත් එක ඌරු සයිමා. නැත්නම් කාලකන්‍යා මොකද්ද වැදගත්කම? ඌ විතරයි ගියේ උන්ගෙන් වැදගත් විදිහට රස්සාව කරන්නේ. කියන්නේ ලයිසන් නැතුව ඌරු මස් කඩේ ඌරු මරන්නේ ඌ විතරයි. එතකොට අනිත් අනිත්‍යව ඉතින් හොර හරක් පටවන සුදුව ට්‍රාන්ස්පෝර්ට් කරන කප්පංකරෙක් කරන ඒබෙව්. ඇත්තටම හීන් බේබි ඔය රැස්වීමට වැදගත් කියලා කවුරුත් ආවෙම නැද්ද? කාර්යව උත්තර දීපන්. මං ඇත්තම කියන්නද? ආන්න කියපන් කාර්යය. ගමේ වැදගත් කියනේ පොරොන්දුනා රැස්වීමට එනවමයි කියලා. උම්ම ගන්න කෝල් කරාම ඔබ ඇමතු අංකය ප්‍රතිචාරයක් නොමැත කියලා එනවා. කාරි මේ ඔය වැදගත් කියන උන්ගේ ඡන්ද අපිට ඕනම නැහැ. අපිට උඹලා වගේ උන් ඡන්දේ දුන්නම හොඳටම ඇති. ඊ කතාවට හරියට හරි බේබි. මට මේ සංවාදයෙන් තේරෙන්නේ දා රැස්වීමට හැම ගමකම තක්කඩි සෙට් එක තමයි බැහැලා හිටියේ. මං කිව්වා හරිනේ. රැස්වීම බලන්න විතරක් තක්කඩි ඇවිල්ලා හිටියා නෙවෙයි කොටේ. එහෙනම් එදා ස්ටේජ් එක උඩ හිටිය ඔක්කොම තක්කඩි. අයි මං කොටකට මං එදා බයනේ හිටියේ. ඔයා මොනටද බය හිටියේ? නෑ බං මං බය හිටියේ කවුරු හරි කෑ ගාලා ඇහුවනම් එහෙම පෙට්‍රල් ගියද? ලුණු කෑවද? මිරිස් කෑවද? ලයිට් බිල් ගෙව්වද?
කාරි කෑ ගහන්න එපා. මම ෆිස් එකගේ තාත්තට ඔය ඇහුනොත් එහෙම එයාට දේවදූතයෝ පේන්න පටන් ගන්නවා. අනේ මගේ ඕගොල්ලෝ වගේම අපිත් බයේ හිටියේ. උඹලා මොනවටද බය හිටියේ? අපි බයේ හිටියේ. අර එකපාරක් ලැබුණා වගේ අපිට ටී පාටිය ලැබෙන්නේ. අව බේරේ හෝටලේ කියලා.